ආයිබෝන් යාළුවනේ ගිය සතියේ අපේ වීඩියෝ එක බලන්න නැති අද ඉතුරු කොටස යනවා මේ ගිය සතියේ අපි ගියේ කේබල් කාර් වල අපේ ඥාති සහෝදරයෝ දෙන්නත් එක්ක ඉතින් මට ඇති ඔයාලා අපි ඉන්දියන් රෙස්ටොරන්ට් එකකින් කෑවා ඊට පස්සේ අපි ගියා නාම්සාන් ටවර් එකට ඒක බලන්න බැලුවේ නැත්නම් දැන් මේ වීඩියෝ එක බලන්න මේ වගේ කේබල් කාර් එකක් අපි ගියා අද එතන ඉඳලා අපි වීඩියෝ එක බලමු ඔය ඉස්සරහින් යන්නේ පුරුදු විදිහටම පේන අඩේ ගුඩා තිලින මේ පඩිපෙළ නගිද්දී මට මතක් වෙන්නේ මිහින්තලේ නැගපු හැටි මිහින්තලේ තරම් මෙතන උස නැහැ ඒ වුණාට මේ පොඩ්ඩ මට ඒ ෆීලිං එක ආවා මේ පඩිපෙළ නගිද්දී ලංකාවත් ඉතින් මතක් වෙනවා මේ කොච්චර වුණත් මේ ලංකාව තරම් සුවපත් තැනක් අපිට නැහැ නේ පරණ කම්පැනි මල්ලි තින්නෝ සෙහාන් මල්ලි ඔන්න තියෙනවා නම්සාන් ටවර් එක මේවා ඔයාලා දැකලා ඇති ටීවී එකේ මං හිතන්නේ මේවට කියන්නේ ලව් ලොක්ස් කියලා මේකත් සාමාන්‍යයෙන් කපල්ස් ඇවිල්ලා මෙතනට මේ ඉබ්බෙක් දාලා ඒ යතුර පල්ලෙහාට වීසි කරන්න ඕන. එතකොට මෙයාලගේ විශ්වාසයක් තියෙනවා එයාලගේ ආදරය සදාකාලිකව මෙන්න මේ යතුර නැති ඉබ්බා වගේ රැකිලා තියෙනවා කියලා. මමත් මෙතනට ලව් ලොක් එකක් දාලා ෆොටෝ එකක් ගන්නත් අමතක කරේ නැහැ. අපි දැන් ටවර් එක ළඟටම ඇවිල්ලා තින්නේ අපි ගිහිල්ලා බලමු ඊට කලින් ඉතින් කන්න බොන්න මොනවා හරි අරගෙන මොනවා හරි හපහපා යන්නත් බඩු ටිකක් ගන්න ඕන මෙතන තියෙනවා පොඩි සුපර් මාකට් එකක් ඒකට ගිහිල්ලා බලමු මොනවද ගන්න තියෙන්නේ කියලා හරිම තිබහයි ඒකයි මට කියන්න අමතකුණා මේ තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් upload කරපුවාම ඔයාලට notification එකක් එනවා. ඔන්න මේ මැෂින් එකේ අපිට පුළුවන්
අපේ සල්ලි කොයින් කීපයක් දාලා අපේ අපි ගැන අනාවැකියක් අහගන්න. දැන් මෙතන තියෙනවා අපේ උපන් මාසය ගහලා. අපි දැන් උපන් මාසේ කොයි මාසෙද කියලා මෙතනින් බලලා ඉවර වෙලා ඒකට ඕබෙගමක් දැම්මහම මේකෙන් එනවා විශේෂ කාසියක්. ඒ කාසිය දාලා කරකැවුවාම අපේ අනාවැකි පත්‍රය එනවා. අපි බලමු මොකද්ද මට එන අනාවැකිය කියලා. ඔන්න අපි වාසනාව බලන්න යන්නේ. ඔයා හાર્ට් එක ගහලා ගන්න ඕන. මේක ගහලා මේ අනාවැකියක් කියන එක. බලන්නද? අනාවැකිය බලන්න. බලමු මෙයා ගැන ට්‍රාන්ස්ලේට් කරලා තමයි බලන්න ඉන්නේ. ඔව් පතරේ ගැතියි. පතරේ. නිකන් අනාවැකියක් කියලා එනවා. අපි බලමු YouTube අධිපති කසුන් ප්‍රසාද් ලියනකේගේ අනාවැකිය අපි බලාගෙන යන්නේ. අනාවැකිය කොහොමද බලමු. ඔන්න බලන්න අනාවැකිය හොඳේ. ඉතින් මේ අර අමුතු පාසියක් වැටෙන්නේ. මව් භාෂාවෙන් තියෙන්නේ සුපීරි. මොකක්ද කියලා ගන්න. මේක අරගෙන යන්න බලන්න. කාමරේට රැගෙන බලමු. මේක මේ කියලා දෙන්න ඕන අරින් යන්න බෑ. නෑ ඔක අරයි බෝලේ දාන්න. බෝලේ අතෙන් දාන්න අරගෙන. දෙන්න බෝලේ වහන්න. ඉතින් මේ විදිහට අනාවැකිය බැලුවට පස්සේ මෙන්න මෙතනට වෙලා අපි ලස්සන ෆොටෝ ටිකක් ගන්න කියලා බැලුවේ. මායි අර මගේ පරණ කම්පැනි වැඩ කරපු මල්ලි දෙන්නම් මෙතන ලස්සන ෆොටෝ ටිකක් ගත්තා. මම ඔයවා පෙන්නන්නම් දැන් ඔයාලට. ලස්සනයිද කියලා බලන්නකෝ. මෙතනට ලස්සන වීව් එකක් පේනවා. ඉතින් මෙතනට ඇවිල්ලා අපි ගොඩක් වෙලා හිටියා. ෆොටෝස් ගැව්වා. මෙතන ටිකක් වෙලා ඉන්නකොට නිස්කලංක ගතියක් දැනෙනවා. ඉතින් මෙතන පොඩ්ඩක් වෙලා අපි හිටියා. මෙතනත් ඒ වගේම ලස්සන වීව් පොයින්ට් එකක් තියෙනවා. මෙතනට වෙලත් ඉතින් අපි හිටියා ගොඩක් වෙලා. අපි විතරක් නෙමෙයි මෙතන ආපු ගොඩක් අය මෙතනට වෙලා ඉන්න ගොඩක් කැමැත්තක් දක්වුවා. ඉතින් මේ නිවාඩු කාලේ නිසා දවස් 4ක විතර නිවාඩුවක් තියෙන නිසා ගොඩක් සෙනඟ මෙතන. ඒ නිසා ෆොරිනර්ස්ලාත් ඉන්නවා, කොරියන් කට්ටියත් ඉන්නවා. ඒ හැමෝම මෙතනට වෙලා ගොඩක් වෙලා හිටියා. ඉතින් ෆොටෝස් අරගෙන සෙල්ෆි අරගෙන ඒ විදිහට ඉතින් අපිත් මෙතන ගොඩක් වෙලා ඉඳලා ෆොටෝස් ටිකක් අරගෙන ආපහු පල්ලෙහාට ගියා. දැන් අපි වැඩේ ඉවර වෙලා දැන් අපි ආපහු යනවා. කේබල් කාර් එකෙන් තමයි ආපහු පල්ලෙහාට අපි යන්නේ. මෙතන ඉතින් එද්දි වගේම යද්දිත් ගොඩක් සෙනඟ. ඉතින් කේබල් කාර් මේ ඉස්සරහින් ඉන්නේ මේ රෂියන් ගෑනු ළමයි වගේ. මේ එයාලා ගොඩක් කෑග ගහ hina වෙවි තමයි ගියේ ඉතින්. මේ හරිම විනෝද වුණා. අපිටත් වඩා මම හිතන්නේ එයාලා විනෝද වෙන්න. ඔය පේනවද?
ඔන්න ඉතින් දැන් අපි ආවෝ මේ ගමනාන්තයට ළඟා වෙලා ඉන්නේ. එතකොට අදට මේ වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. අපි ඊළඟට මේ සෝල් වලට තමයි යන්න හිතන් ඉන්නේ. සෝල් සිටි ටුවර් එකක් ගිහිල්ලා බලන්න. එහෙම තමයි හිතන් ඉන්නේ. ඒ ටික බලන්න ඕන නම් ඔයාලට ඊළඟ වීඩියෝ එක වෙනකන් ඉන්න වෙනවා. ඊළඟ වීඩියෝ එකේදී එහෙනම් අපි හම්බෙමු. එහෙනම් ඔයාලට තෙරුවන් සරණයි.